සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැම දිනකටම. ඉතින් අදත් SL Pancha YouTube channel එකෙන් ඉන්න තවත් අලුත් වීඩියෝ එකක් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා තාමත් SL Pancha YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. මතුවෙන bell icon එකත් all කරගන්න. එතකොට මම දාන මේ වගේ වටිනා වීඩියෝ ඔයාලා ළඟට notification එක මාර්කෙන් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක හොඳයි නම් මේක share කරන්න like කරන්න අමතක කරන්න එපා යාළුවනේ. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. ඔය යාළුවනේ අද මම ඔයාලට ගෙන ආයේ මෙන්න මේ Clipclaps කියන app එක. මේක මම install වෙන දේවල් ගැන කතා කරන්නේ නැහැ. මොකද මේ ගැන වීඩියෝ ගොඩාක් YouTube එකේ තියෙනවා. ඉතින් මම අද ඔයාලට මේ වීඩියෝ ගේන්න හිතුවේ මේකේ withdrawal එක ඉක්මනටම ගන්න කොහොමද $10 ඉක්මනටම PayPal එකට withdraw කරගන්නේ කොහොමද? ඒකට කරන්න ඕනි මොනවද කියන එක ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරේ. ඉතින් ඔයාලා Play Store එකට ගිහින් Clipclaps කියන app එක download කරලා open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ මෙහෙම තියෙයි. මම මේකට Facebook එකෙන් තමයි log කරලා තියෙන්නේ. ඉතින් ඒකින්ද මම මේකට log වෙන්න. ඔයාලත් මේක Gmail එතන මේ තියෙන Gmail එකකින් හරි Facebook එකකින් හරි මේකට log වෙන්න. ඊට පස්සේ log අපි මම බලමු මම දැන් log වෙන්න. හරි යාළුවනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එතකොට ඉස්සරවම ඔයාලට එන්නේ මේකේ. ඉතින් අපි දැන් බලමු ඔයාලා ඉක්මනටම ඔයාලගේ $10 හොයාගන්න මොකද්ද කරන්න ඕනේ කියලා. ඔය යාළුවනේ ඔයාලා log වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි මේ වීඩියෝත් එක්ක. ඉතින් මේකේ තියෙනවා මෙතන යට වීඩියෝ දෙවෙනියට තියෙනවා මේ ගේම් කියන එකක්. අන්න ඒක ඉස්සරම ක්ලික් කරන්න ඔයාලා ගේම් කියන එක. එතකොට මෙතන උඩ තියෙනවා freedom කියලා එකක්. අන්න එතෙන්ට යන්න. freedom කියලා ගියාට පස්සේ මෙහෙම කෝඩ් එකක් ගහන්න. ඔයාලට කරන්න ඕනේ 56යි 78යි 25යි 92යි 83 කියන කෝඩ් එක දාලා දාන්න. මම description එකේ දාන්නම් මේ කෝඩ් එක. ඒ වගේම මගේ referral link එකත් මම දාන්නම්. ඉතින් මට උදව්වක් විදිහට ඔයාලා referral link එකෙන් ගිහින් මේ redeem code එක දාලා ඉවරලා ඔයාලට ඔයාලගේ reward එක ගන්න. තමයි freedom මෙතන freedom words කියන එක press කරගන්න. හරි එතකොට යාළුවනේ ඔයාලට ඩොලර් එකක මුදලක් මෙන්න මේ මෙතෙන්න එකතු වෙයි. ඒ redeem code එක දුන්නට පස්සේ ඊට පස්සේ අපිට තාක් පුළුවන් මෙතන ඔයාලට උඩම මෙතන පේනවා coins තියෙනවා. මේ coins වැඩිපුර එකතු කරගත්තොත් එහෙම coins exchange කරගන්න පුළුවන් අපිට ඩොලර් වලට. ඉතින් ඒකට ඔයාලා මෙතන මේ තියෙන coins press කරන්න. ඔයාලට පේනවා මෙතන මගේ 71408ක් තියෙනවා. කියන්නේ ඩොලර් වලින් ගත්තොත් එහෙනම් මෙතන යටින් පෙන්නනවා $7.71ක් කියලා. ඉතින් මෙතන coin ලක්ෂයක් කියලා කියන්නේ ඩොලර් එකක්. ඉතින් මේ coin ඉක්මනට හොයාගත්තොත් එහෙනම් ඔයාලට ඉක්මනට withdraw එකට යන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන හොඳම දේ තමයි මෙතන තියෙන package buy කරන්න. මෙතන මේ ඔයාලට තියෙනවා buy more කියලා. ඒ කියන්නේ මේකෙන් කරන්නේ එයාලා අපිට deposit එකක් කරන්න කියන්නේ අපි හොයාගත්ත coins වලින්. හරි මෙතන මම buy more එක කියලා press කරන්න. ඔයාලට පේන්නේ නැති මෙතන package ගොඩාක් තියෙනවා. ඉතින් මෙතන මේ 500ට 550ක් ගෙවනවා පැය 24ක් ඇතුළත. මෙතන 4000 මේ මෙතන මේ යට තියෙනවා මේ receive කියලා තියෙන්නේ. මම මේවා buy කරලා තියෙන්නේ. ඒ කියන්නේ මම හොයාගත්ත coins වලින් මේවා buy කරලා තියෙන්නේ මම. ඉතින් මට මේක තමයි පැය මේ coin 4000ට coin 6000ක් ගෙවනවාට පැය මේ coin 4000ට 6000ක් ගෙවනවා මට පැය 10ක් ගියාට පස්සේ තමයි මෙතන coin 6000ට 10800ක් ගෙවනවා මට තව දවස් 7කින්. ඉතින් මෙතන coin 6000ට 15000ක් ගෙවනවා මට තව දවස් 23කින්. ඉතින් මේ ටික දිගටම buy කරොත් මම ඔයාලට දැන් buy කරලා පෙන්නන එක package එක මෙතන මේ 500 තියෙන package එක. හරි. මෙතන 500 තියෙන package එක buy කියන එක මම press කරනවා. එතකොට minimum මෙයාලට කියන 500ක් ඕනේ coin. මෙතන 500ක් ගම පැය 24කින් 550ක් දෙනවා. ඉතින් අපිට මෙතන මේ කහ පාටින් පේන මේක ට්‍රැක් කරගෙන මෙහාට ගියොත් මේ coin ගන්න වැඩි වෙනවා. මේ maximum තියෙන coin 5000ක්. මේ coin 5000 අපි මේ package එක buy කරොත් එහෙම මෙතන 5500ක් අපිට පැය 24 ගෙනවා. මම දැන් මේ තියෙන coin වලින් මේ 5000 buy කරනවා. මෙතන යට buy කියලා තියෙනවා. අන්න එක press කරන්න. මෙතන අහනවා මේක successful purchase වුණා කියලා කියනවා. මෙතන done කියලා දෙන්න.
හරි දැන් යාළුවනේ ඔයාලට පේනවා මෙතන මම මේ පැකේජ් ඔක්කොම බයි කරලා තියෙන්නේ. ඉතින් එතකොට මට 4000යි 5000යි 11000යි 17000ක් තමයි මෙතන සම්පූර්ණයෙන් මම පර්චේස් කරලා තියෙන්නේ. ඒ 17000ට මට හම්බ වෙනවා 6යි 11500යි 21500යි 37000කට කිට්ටු මුදලක් මට හම්බ වෙනවා මම මේ බයි කරපු පැකේජ් එකේ. ඉතින් මේක දිගටම කරොත් ඔයාලට ඉක්මනට මේ කොයින් ප්‍රමාණය වැඩි කරගන්න මම මේ කලින් මේ තිබ්බ කොයින්ස් වලින් විඩ්‍රෝ එකක් ගත්තා මම ඒක හින්දා තමයි මගේ මේ දැන් 66000ක් ඒත් පෙන්නනවා. ඉතින් ඒකෙන් පුළුවන් තරම් ඉක්මනට ඔයාලට යන්න පුළුවන් විඩ්‍රෝ එකකට. ඉතින් ඒක තමයි අනිත් ඔප්ෂන් එක. ඊට පස්සේ තව බලමු අපිට පුළුවන් යාළුවනේ මේ ඉන්වයිට් ස්ප්‍රෙන්ඩ්ස් කියන එකට ගිහින් ඔයාලගේ යාළුවෝ මේකට ජොයින් කරලා ඔයාලගේ earning එක වැඩි කරගන්න. මෙතන go කියන එකට යන්න. go කියන එකට ගිහින් මෙතන invite friends කියලා එකක් තියෙනවා. ඒක press කරලා ඔයාලට Facebook social media ඕන එක share කරන්න පුළුවන්. මෙතන ඔයාලා දන්නවා මෙතන ඔයාලගේ විස්තරය දාලා මෙතන උඩ තියෙන post කියන එක post කරපුවාම ඔයාලගේ මේක social media වල share වෙනවා. ඉතින් එතනින් කවුරු හරි ඔයාලගේ link එකෙන් ගිහින් කවුරු හරි register වුණොත් ඒකෙනුත් ඔයාලට bonus එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ මෙතන යට තියෙන watch video කියලා එකක්. අපි ඒකට ගිහින් බලමු. මේක go ගියපුවාම ඔයාලට පේන මෙතන වීඩියෝ ගොඩාක් තියෙනවා. මේ වීඩියෝ එකක් අපි ප්ලේ කරලා බලමු. බලපුවාම ඔයාලට පේනවා මෙතන යටින් මේ බාර් එකක් ෆිල් වෙනවා. මේ බාර් එක ෆිල් වුණ ගමන් ඔයාලට මෙතන මේ rewards කියන තැනට බලමු අපි ඒක. ඔයාලට පෙන්නනවා මෙතන rewards වලට rewards දෙකක් එකතු වුණා. ඉතින් අපිට මෙහෙම rewards ගොඩාක් එකතු කරගත්තොත් මේ rewards වලිනුත් අපිට මෙතන ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් මේ rewards එක උඩ ක්ලික් කරලා මෙතන rewards ක්ලික් කරාම ඔයාලට පේනවා මෙතන rewards දෙකක් මට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ rewards දෙක අපි ක්ලික් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. මේ ඔයාලට පේනවා ඔය coins ගොඩක් එකතු වුණා මට. අනිත් එකත් බලමු. ඒකෙත් coins වගේක් තිබ්බේ. හරි. ඉතින් ඔයාලට පේනවා මේ rewards මෙතන එකතු වෙනවා. ඊට අමතරව මේ මෙතන යට තියෙන මේ බාර් වල තියෙන මේ cash dollar cash 10ක් දෙනවා. මේ එකතු කරගන්න ඕනේ. මෙතනත් එහෙමයි. මෙතන clip coins එකතු කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් මේවා එකතු කරන මේ වගේම rewards එකෙන් ඉක්මනට මාලට withdraw එකකට යන්න. ඊට අමතරව යාළුවනේ අලුතෙන්ම ආපු option එක තමයි upload video කියන එක. ඉතින් මේ upload video කියන එක ඔයා click කරන්න permission ඉල්ලයි ඒවා දෙන්න. එතකොට මෙතනින් Google එකේ link එකක්ද මොකක්ද කියලා අහනවා ඔයාලගෙන්. ඉතින් මේකට YouTube link එකක් නම් YouTube එකේ එකක් හරි ඔයාලගේ channel එකක් තියෙනවා නම් නැත්නම් upload gallery කියලා දීපුවම මෙතන මේ gallery එකේ ඔයාලගේ videos පෙන්නයි මෙහෙම. මේ වීඩියෝ එක සිලෙක්ට් කරලා අප්ලෝඩ් කරන්න. ඒ අප්ලෝඩ් කරන වීඩියෝ බලන ගානට ඔයාලට coins එකතු වෙනවා. ඒ වගේ මේ වගේ clap mark වලට බලන ගානට ඔයාලට coins එකතු වෙනවා. ඉතින් අන්න ওই විදිහට එකතු කරාට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මේකෙන් පුළුවන් තරම් ඉක්මනට වීඩියෝ එකක් ගන්න. මෙන්න මේ ක්‍රම ටික ෆලෝ කරොත් ඔයාලට පුළුවන්. ඊට අමතරව තව එක දෙයක් මම කියන්න මෙතන උඩ තියෙන ඔයාලට vote කියලා එකක් මේ තියෙන vote අනේ vote එකට ගියපුවාම got it කියලා තියෙනවා. හරි. මේ මෙතන මේ තියෙන ඒවට ඔයාලට තියෙන්නේ මේක funnyද notද කියලා බලන්න මේ වීඩියෝ එක play වෙන ගන්න. මේ වීඩියෝ එක play වෙන මෙතන තව තප්පර මෙයට ඔයාලට පේනවා බාර් එකේ තප්පර 19ක් තියෙනවා. තප්පර 19 බැලුවට පස්සේ ඔයාලට තියෙනවා මේකට vote කරන්න. මේක funny වීඩියෝ එකක්ද එහෙම නැත්නම් නැද්ද කියලා. මෙතන යට තියෙන මේ දෙකෙන් එකක් ඔයාලට press කරන්න තමයි තියෙන්නේ. අපි බලමු මේ තප්පරටත් ගිහින්. ඔව්. හරි Eran දැන් ඒක play වෙලා ඉවරයි. අපිට දැන් තියෙන්නේ මෙතන මේක funnyද නැද්ද කියලා. I am not කියලා මම select කරනවා. right මේ Clipclaps coin 26ක් වාගේ මකට එකතු වුණා. ඉතින් මේ විදිහට වඩා ඇති තරම් මේක වීඩියෝ බලලා එහෙම අපිට ගන්නත් පුළුවන් සල්ලි හොයාගන්නත් පුළුවන්. ඉතින් ඒක තමයි යාළුවෝ නේද කියන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන මේ තියෙනවා මෙතන මේ coin වැඩිපුර එකතු කරගෙන මේ coin ටික exchange කරලා ඔයාගේ balance එකට එකතු කරලා මෙතනින් ඔයාලට වීඩියෝ එක මෙතනින් ඔයාලට මේ ඩොලර් 10 අන්ලොක් කරගන්න පුළුවන් ඉක්මනට අන්ලොක් කරගෙන cash out එකට යන්න පුළුවන්. මෙතනින් live withdraw රූපයක් ඔයාලට අනිවාර්යයෙන්ම ගේනවා. තව දවස් දෙක තුනකින් මම අනිවාර්යෙන් ගේනවා. ඉතින්
මගේ යාළුවනේ ඔයාලා මේක තමයි මට අද ඔයාලට කතා කරන්න තිබ්බේ ගෙනාපු වීඩියෝ එක. ඉතින් යාළුවනේ ඔයාලා තාමත් SL Pancha YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එක share කරන්න, like කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.